හරි යාළුවනේ ඔන්න මම අදත් අරගෙන ආවා ඉන්ටර්නෙට් පාවිච්චි කරන ලොකු පොඩි හැමෝටම වටින ඉතාම සුපිරි දෙයක්. ඒක අපි හැමෝටම වගේ වටිනවා. ගොඩක්ම ඉතින් ඔන්ලයින් කියවන අයට නම් මේක ඉතාම වටිනවා. අපි බලමු ඕනම වෙබ්සයිට් එකක් අපේ භාෂාවට, ඒ කියන්නේ සිංහල භාෂාවට හරවන්නේ කොහොමද කියලා. ඒ හරි ලේසියෙන් කරගන්න පුළුවන්. අපිට ඇප් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නැහැ, මොකුත් කරන්න ඕනේ නැහැ. ෆෝන් එකට ගිහිල්ලා ෆෝන් එකෙන්ම අපිට ඒ සෙටින් ටික හදාගන්න පුළුවන්. එහෙම හදාගත්තට පස්සේ අපිට ඕන වෙබ්සයිට් එකක් සිංහලෙන් කියවන්න පුළුවන් හරිම ලේසියෙන්. ඒක මම හිතනවා ඉගෙන ගන්න ළමයින්ට ඉතාම වැදගත් වෙයි. මේ අපි බලමු එහෙනම් කොහොමද ඒ දේ කරගන්නේ කියලා. ඒ දේ කරන්න නම් ඔයාලට කරයිතු අර කීපයක් තියෙනවා. දැන් අපි ෆෝන් එකේ අන්තර්ජාලය සඳහා පාවිච්චි කරන ගොඩම මේ Google Chrome එකනේ. ඒ කියන්නේ වෙබ් බ්‍රවුසර් එක හැටියට Google Chrome එක තමයි 90% විතරම පාවිච්චි කරන්න ෆෝන් වල. දැන් ඔයාගේ Google Chrome එක අනිවාර්යයෙන්ම අප්ඩේට් වෙලා තියෙන්න ඕන මේ දේ කරගන්න නම්. ඉතින් ඔයාගේ Google Chrome අප්ඩේට් වෙලාද නැද්ද කියන එක බලා ගන්න යන්න ඕන. ඉස්සලා යන්න Play Store එකට. Play Store Play Store එකට ක්ලික් කරගෙන Play Store එකට යන්න. ඊට පස්සේ ආ මේ සර්ච් බාර් එකේ ටයිප් කරන්න Google Chrome කියලා. මේ ටයිප් කරන විදිහටම සී අකුර ගහනකොට මම මේ උඩ තියෙනවනේ මෙතන මේ Google Chrome කියන එක උඩ ක්ලික් කරන්න. හරි මේ දැන් මටත් මේ අප්ඩේට් එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ අප්ඩේට් එක ක්ලික් කරන්නම ඕන. මෙහෙම අප්ඩේට් නොකරොත් අපට මේ අලුතෙන් එන ඔප්ෂන් අපේ මේ බ්‍රවුසර් එකට එකතු වෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම මෙතනදී අප්ඩේට් එක ක්ලික් කරන්නම වෙනවා. ඔන්න දැන් මම අප්ඩේට් එක ක්ලික් කරනවා මෙතනදී. හරි Google දැන් අප්ඩේට් වෙලා ඉන්ස්ටෝල් වුණා. දැන් අපි මෙතනින් ඕපන් කරගමු. හරි ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි දිස් වෙන්නේ. දැන් ඉතින් අප්ඩේට් කරලා තියෙන්නේ Google Chrome එක. හරි අපි වෙබ් පේජ් එකක් මොකක් හරි අරගමු. මම මෙන්න මේ WikiHow කියන සයිට් එක අරගන්නවා. මේ WikiHow කියන සයිට් එක ඔයගොල්ලෝ ඉගෙන ගන්න ළමයින්ට මේ හැම කෙනෙක්ම ඉතාම වටින වෙබ්සයිට් එකක්. ඔයාලන්ට ඕනම දෙයක් හොයාගන්න පුළුවන් මෙතෙන්ට ගිහිල්ලා. මේ සර්ච් බාර් එකේ ටයිප් කරන්න ඔයාගේ අවශ්‍ය දේ. ඊට පස්සේ ඔයාලට ලෝකේ තියෙන ඕනම දෙයක් හොයන්න පුළුවන්. මේගොල්ලෝගේ මේ සයිට් එකේ ඒගොල්ලෝ කොහොමද කරන්නේ, ඕන උයන දෙයක්ද, හදන දෙයක්ද, ඕනම දෙයක් ඔයාලට හොයන්න පුළුවන්. මේ මෙතන මේ තියෙනවා මේ MD blog කොහොමද ලියුම් කවරයක් හදන්නේ කියලා. අපි නිකන් ඒකට ක්ලික් කරගමු. දැන් එයා මෙතන පෙන්නලා තියෙනවා පියවරෙන් පියවර ලස්සනට ලියුම් කවරයක් හදන්නේ කොහොමද කියලා. හරිද? දැන් අපිට ඉංග්‍රීසි කියව ගන්න බෑනේ. හරිද? දැන් මේ මොකද්ද කියලා තියෙන කෙනෙක් අපිට කියව ගන්න බැරි නිසා අපි මොකද්ද කරන්නේ? දැන් මේක සිංහලට හරව ගන්න ඕන. හරිද? ඔයා යන්න මෙන්න මෙතන මේ දකුණු පැත්තේ උඩම තියෙන මේ ඩොට් තුන උඩට ගිහිල්ලා එක ක්ලික් කරන්නකෝ. හරි. ඊට පස්සේ පොඩ්ඩක් පහළට යන්න. මේවට පේනවනේ දැන් ඔයාලට මේ ට්‍රාන්ස්ලේට් කියලා එකක් මෙතන. බලන්න ඔයාගේ දැන් ඔයාගේ Chrome අප්ඩේට් කරා නම් අනිවාර්යයෙන්ම ට්‍රාන්ස්ලේට් කියන එක ඔයාගේ එතෙන්ට ඇඩ් වෙනවා. දැන් ඒකට ක්ලික් කරන්න. හරි. දැන් මේ මෙතන පළවෙනියට ඉංග්‍රීසි වලින් පෙන්නන්නේ වෙබ් පේජ් එක ඔරිජිනල් වෙබ් පේජ් එක ඉංග්‍රීසි වලින් තමයි තියෙන්නේ කියලා. දැන් ඊළඟට මෙතන පෙන්නලා තියෙනවා නිල් පාට වෙලා තියෙනවා ඉංග්‍රීසි කියලා. දැන් ඒ දෙවෙනි ලැන්ග්වේජ් එකත් තේරලා තියෙන්නේ ඉංග්‍රීසි වලින්. දැන් අපිට මේ පිටුව සිංහලෙන් කියව ගන්න ඕන. හරිද? අපි මෙන්න මෙතන මේ ඩොට් තුන උඩ ක්ලික් කරලා මේ මම highlight කරන තැන මෙන්න මේ more language කියන එක ක්ලික් කරගන්න. හරි. මේ more language අරනට පස්සේ ඔයා හිමින් සැරේ පහළට ගිහිල්ලා බලන්න සිංහල කොහෙද තියෙන්නේ කියලා. හරිද? සිංහල මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේ සිංහල කියන එකට ක්ලික් කරන්න. දැන් මොකද වුනේ?
දැක්කනේ ඒ තිබිච්ච වෙබ්සයිට් එක ඉංග්‍රීසි වලින් තිබුණු වෙබ්සයිට් එක කෙලින්ම සිංහලෙන් අරනවා ගෙදර වගේ. දැන් ඉතින් හිතේ හැටියට ඔයාට දැන් මේක නැවත නැවත බලන්න ඕනේ නැත්නම් ඔයාට ස්ක්‍රීන්ෂොට් ගහලා හරි මේ ප්‍රයෝජනවත් දේවල් ඔයාට ඔයාගේ මේ ගැලරියට සේව් කරගන්න පුළුවන්. ස්ක්‍රීන්ෂොට් ගහනවා නම් ෆෝන් එකේ පවර් බටන් එකයි වොලියුම් ඩවුන් කරන බටන් එකයි එකට ක්ලික් කරාම මේවට ස්ක්‍රීන්ෂොට් වැඩි. මේ මොකද ෆෝන් එකෙන් ෆෝන් එකට සමහරට වෙනස් වෙනවා. ඉතින් මගේ ෆෝන් එකේ නම් වොලියුම් ඩවුන් බටන් එකයි පවර් කී එකයි බුවම මේ ස්ක්‍රීන්ෂොට් ගහන්න පුළුවන්. ඉතින් බලන්නකෝ දැන් කොච්චර වටින දෙයක්ද කියලා. මම හිතනවා මේක ලොකු පොඩි වේදයකින් තොරව හැම කෙනෙකුටම ඉතා වැදගත් වෙයි. මේ යන්නම තමයි ඉතින් ඕනම වෙබ්සයිට් එකකට ගිහිල්ලා අපි හිතමුකෝ අපි වෙන සයිට් එකකට යමුකෝ. දැන් මේ wikihow මේ සයිට් එකේ නම ලියාගෙන තියාගන්න wikihow.com කියන එක ඕගොල්ලන්ට ඉතාම වැදගත් ඉගෙන ගන්න ළමයින්ට නම් ඉතාම වැදගත් මේ වෙබ්සයිට් එක. සෑහෙන දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔය වෙබ්සයිට් එකට නම ලියාලා තියාගන්න. අපි වෙන සයිට් එකක් කරලා බලමු. ශ්‍රී ලංකා කියලා ගහමු. දැන් ශ්‍රී ලංකා කියලා ගහුවත් පේනවනේ. ශ්‍රී ලංකා කියලා ගහුවත් ඒවා ඇරෙන්නේ ඉංග්‍රීසි වලින් තියෙනවා. මේක කියව ගන්න බැරි නම් ඉතින් වැඩක් නැහැ. ඉතින් මේක කියව ගන්න ඕන නම් ඉතින් අපි අවශ්‍ය දේ කියව ගන්න සිංහලෙන් අර මේ චුට්ටක් තියෙනවා. ඉතින් ගොඩක් දේවල් නැහැ. සමහර ගොඩක්ම දේවල් තියෙනවා. දැන් මෙන්න මේවා මොනවද කියලා ඉතින් කොහොමද දන්නේ? සිංහලක් දන්නේ නැති අය ඉන්නේ. හරිද? අපි පේජ් එක බලමු. මෙතන ඩොට් තුනට ක්ලික් කරා. ට්‍රාන්ස්ලේට් කියන එකට ගියා. දැන් හරිනේ. ඔන්න ඕක තමයි ඔයාට ඕනම වෙබ් පේජ් එකක් ඉතා පහසුවෙන් සිංහලට පරිවර්තනය කරගෙන ඔයාට සෑහෙන ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඉතාම වටී කියලා හැමෝටම. ඉතින් ඕක තමයි ඉතින් අද කියන්න ඕන වෙලා තිබුණේ ඕගොල්ලන්ට. මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, ඔය යාළුවන්ට ෂෙයා කරන්න, අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබන්න අමතක කරන්න එපා. ඉතින් මෙවැනි වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ගිහිල්ලා එන්න.